Ahí va. මේ රටේ ජාතික ක්‍රීඩාව නොවුනට රටේ ජනතාවගේ ක්‍රීඩාවට ඒ සංවර්ධනය කරන්න ලැබිච්ච මුදල් මංකොල්ල කන කළු කෝට්ටාර කල්ලියක් තමයි ඔය ඔබතුමන්ලා පිටිපස්සේ ආරක්ෂා වෙලා ඉන්නේ. ආයුබෝවන් සිළු දිනාටම මම විමුක්ති ජයසූරිය නව ජනතා පෙරමුණේ විධායක සභික අද අපි මේ පාගමනෙන් නියඬ විරෝධතාවයක් කිරීම සඳහා ක්‍රිකට් පාලක මණ්ඩලය ළඟට ආවේ අපි දැක්ක මාධ්‍ය ඔස්සේ සහ විගණන වාර්තාව තුලින් මේ රටේ මේ අහිංසක මේ රටේ අහිංසක ජනතාවගේ යම්කිසි සතුටක් වෙනුවෙන් තිබ්බ ජාතික ක්‍රීඩාව නොවුනට හදවතේ ක්‍රීඩා වැටියට තියෙන ක්‍රිකට් පාලක මණ්ඩලයේ මේ දූෂිත පාලකයන්ගේ ඒ කෙරුවාව දැන් එළියට ඇවිල්ලා තියෙනවා. අපි දැක්කා මොවුන් නළු නිලියන් අරගෙන ගිහිල්ලා පිට ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා මේ ක්‍රිකට් වලට ජාත්‍යන්තර ක්‍රිකට් ආයතනයේ ලංකාවේ ක්‍රිකට් දියුණු කිරීම සඳහා ක්‍රිකට් සංවර්ධනය කිරීම සඳහා ලබා දීපු මුදල් වලින් නාට්‍යංගනාවෝ සහ නළු නිලියන් අරන් ගිහිල්ලා මේගොල්ලෝ ආතල් ගන්නවා. මේ සම්මිග සම්මිසිල් වගේ බූදලේ නෙමෙයි මේ. අපි කියන්නේ රේමෙදි මේ සම්මිගේ බූදලේ නෙමෙයි. මේ ජාත්‍යන්තර ක්‍රිකට් ආයතනයෙන් සල්ලි දුන්නේ අපි දැක්ක යා මාධ්‍යයේ ඇවිල්ලා කියනවා මාධ්‍ය සාකච්ඡාවක් තියලා මේ සල්ලි රජේ සල්ලි නෙමෙයි ආණ්ඩුවේ සල්ලි නෙමෙයි මේක ඒගොල්ලෝ ප්‍රයිවට් කම්පැනි එකක් කියලා. අනේ මාත්‍යෝ ඔය රෙදි ඇඳගෙන ඔය බයිලා ගහන්න එන්න එපා. මේ ක්‍රිකට් වලට ලංකාවේ ක්‍රිකට් දියුණු කරන්න තමයි ක්‍රිකට් ICC එකෙන් ලංකාවට සල්ලි දුන්නේ. ඒ සල්ලි දුන්නේ නැහැ ශම්මි සිල්වගේ එක එක ධර්මදාසගේ පුද්ගලික සුඛ විවරණයට. මේ සල්ලි දුන්නේ ලංකාවේ අහිංසක
ඒ දුප්පත් පාසල්වල ගමවල්වල ඉන්න ක්‍රීඩකයන්ගේ ඒ දක්ෂතාවලට අවශ්‍ය කරන පාසුකම් සලසලා දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෝ බී කරලා ජාත්‍යන්තරයට ගෙන යන අපි දන්නවා පාසල් යන කාලේ ඉඳලා කට්ට කාලා කණ්ඩ නැතුව මාන්සි වෙලා තමයි අපේ උන් ක්‍රිකට් ගාලා මේ ක්‍රිකට් ලෝකේ ලංකාවේ නමක් ගෙනාවේ. ඒතොර අපි දැක්කා එදා සිම්බාබ්වේට ගියපු වෙලාවේ අපේ ක්‍රීඩකයන්ට ඉන්න හෝටලේ කාමර නැති වෙලා ඒ හෝටල් වල අගු පිළවල් වල ඉන්නකොට මුන් කොහෙද හිටියේ? මේ පාලක මණ්ඩලයේ සභාපතිවරු කිනුම් උපසභාපතිවරුන් කොයිද හිටියේ? හැබැයි මුන් වර්ල්ඩ් කප් එකට කියලා ක්‍රීඩකයන්ට සැප නැති වෙනකොට ක්‍රීඩකයන්ට අවශ්‍ය පාසුකම් නැති වෙනකොට මුන් ගිහිල්ලා ආතල් ගන්නවා. මේක ඉතාමත් වැරදිසා දූෂිත ක්‍රියාවක්. මේක අපි තරයේ එලා දකිනවා. අපි කියන්නට කැමති ඔවුන් ඇවිල්ලා මාධ්‍ය සාකච්ඡාවක් තියලා කිව්වා මේක ඔප්පු කරොත් ඉල්ලාස් වෙනවා කියලා. ඔව් ඉල්ලාස් වෙන්න ඕනේ. මොකද විගණන වාර්තාවේ තියෙනවා ශලිනි තාරකා කියන නිලියට ගුවන් ටිකට්පත් ලබා ගැනීම සඳහා ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් දීපු ඒ රිසිට් එක අපි ඒක ඉදිරිපත් කරනවා. ඒක බලන්න පුළුවන් මාධ්‍යයට ඕගොල්ලොන්ට මේ විගණන වාර්තාවේ සඳහන් වෙලා තියෙනවා පැහැදිලිවම ශලිනි තාරකා කියන නිලියට ක්‍රිකට් බෝඩ් එකෙන් සල්ලි දීලා තිනවා එයා ප්ලේ මේ ගුවන් යානා ටිකට්පත් ලබා ගැනීම සඳහා. මේක ඔප්පු කරලා ඉවරයි. එතමම ඔව් ඉල්ලාස්විය යුතුයි. මොකද අපි දන්නවා මට අවුරුදු 32 1996 ඉඳලා හිටපු අයම තමයි මේ ක්‍රිකට් බෝඩ් එකේ ඉන්නේ. හැබැයි ක්‍රිකට් වලට දියුණුවක් නැහැ. දවසින් දවස ක්‍රිකට් පළපල්ලට ගියා. හැබැයි මේගොල්ලෝ ආතල් ගන්නවා. පාලක මණ්ඩලයේ ඒගොල්ලෝ ආතල් ගන්නවා ලංකාවේ ක්‍රිකට් වලට වෙච්ච සිතක් නැහැ. අන්න ඒ නිසා මේක බලාගෙන ඉන්න බැරුව තමයි අපි අද ආවේ මෙන්න මේ පාලක මණ්ඩලයේ සමාජිකයන්ට දැනුම් දෙන්න මේ රටේ ජනතාව උඹලා කියන දේවල් ලාගෙන ඉන්න තරම් මෝඩයෝ නෙමෙයි කියලා. අපි දැක්කා එක්තරා නිලියක් සහ නළුවෙක් කියනවා මේ අදින් පසුව VIP නෑ කියලා. හැබැයි අද වෙනකොට ඔවුන් VIP පාස් තරම් මැච් බලන්න යනවා. ඒ කියන්නේ මේ රංගකෙලියක් මේකේ රඟන්නේ ක්‍රිකට් පාලක මණ්ඩලය උන් විතරයි. හැබැයි ක්‍රිකට් වලට වෙන සෙතකුත් නැහැ. රටේ අයින්සක පාසල් වල ඉගෙන ගන්න දරුවන්ට වෙන සෙතකුත් නැහැ. ඒ නිසා අපි ඉතාමත් වගකීමෙන් සහ ඉල්ලා සිටිනවා ලැජ්ජ නැති වැඩ කරන්න එපා. කලිසමක් ඇඳන් පාරේ යන්න ඕනේ නම් කෝට් එකක් දාගෙන පාරේ යන්න ඕන නම් වාම ඉල්ලාස් වෙන සියල්ල එලි වෙලා අමාරයි. කාටද සල්ලි දුන්නේ? කොයින්ද සල්ලි දුන්නේ? කොහෙටද එක්කන් ගියේ කියන එක මොවුන් කියනවා නම් මේ මුදල් අපේ රටට ආපු නැති මුදල් කියලා. එහෙමනම් ඉතින් උන් පිස්සන් කොටු කියලා දාන්න ඕනේ. එහෙම නැත්නම් අපිව පිස්සන් කොටු කියලා දාන්න ඕනේ. මොකද මේව ඇවිල්ලා වීලු අපේ රටේ දේශපාලඥයාට ඇඟිල්ල දික් කරා. අපිත් ඇඟිල්ල දික් කරා. හැබැයි දැන් ටික එළි වෙනවා මේ දේශපාලඥ විතරක් නෙමේ මේ නිලධාරීන් රාජ්‍ය අංශවල නිලධාරීන් සහ ක්‍රිකට් පාලක මණ්ඩලයේ නිලධාරීන් අමුමාමු දූෂිත කාලකන්ණි රටට ජාතියට ආගමට ආදරයක් නැති ජනතාවට ආදරයක් නැති ක්‍රිකට් වලට ආදරේ කරන්නේ නැති සූදු කෙලින කාලකන්ණි රඟ කෙලින ගෑනු පස්සේ යන ගණිකාව පස්සේ යන කාලකන්ණි සෙට් එකක් ඉන්නේ මවුන්ට මේ රටේ ක්‍රිකට් දියුණු කරන්න බෑ. ඒ හින්දා මේ රටේ ක්‍රිකට් වලට ආදරේ කරන පිරිසක් මෙතන්ට ආයුතුයි පැමිණිය යුතුයි. ඒ අයට අවස්ථාව දීලා අනේ දෙයියන්ගේ නාමෙන් උඹලා අයින් වෙලා ඵලයන් අපේ ජාතික ක්‍රීඩාව නොවුනට හදවතේ ක්‍රීඩාව ක්‍රිකට් අපි ඒක රකින්නවා. අද මේම අපිව නතර කරාට ඉදිරියට මීට වඩා බලයක් එක්ක අපි එනවා. එහෙම නැතුනොත් මතකනේ එදා ගෙවල් වලට වෙච්ච දේ ඒ වගේ මිනිස්සු දරාගෙන ඉන්නේ. උඹලගේ ගෙවල් වලටත් සම්මිගේ ගෙදරටත් ධර්මශාසකගේ ගෙදරටත් අපි වැඩිකල් නොගින් අනිවාර්යෙන් මෙනවා. එදාට බලමු උඹලා අපිව කොහොමද නතර කරන්න කියලා. ස්තුතියි. තමයි. මම විමුක්ති ජයසූරිය විධායක සභික නව ජනතා පෙරමුණ. තෙරුවන් සරණයි. මම පදලංගල සමිත හමුදුරුව නව ජනතා පෙරමුණේ විධායක සභික. අද අපි මේ සියලු දෙනාම මේ ක්‍රිකට් පාලක මණ්ඩලයට ආවේ ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපති ඇතුළු මේ වයසක හොර නඩේ මේ රටේ ජාතික ක්‍රීඩාව නොවුනත් මේ හදවතේ ක්‍රීඩාව බඳු මේ ක්‍රිකට් 9,76,00,000 වීදම් කරලා මේ වයසක මහලු පිරිස මේ ක්‍රිකට් විනාශ කරන්න මුන් සල්ලාල ආතල් ගන්න යන වෙලාවකදී අපි මේ සියලු දෙනා පාරට බැහැගෙන ගෙනල්ලා කියනවා ක්‍රිකට් පාලක මණ්ඩලයට සහ අපේ රජයට ජනාධිපතිතුමාට මේ අනපනත් කෙටුම්පත් හරියට සකසලා මේ ක්‍රිකට් පාලක මණ්ඩලයට මේ මහලු නඩය පන්නලා අවශ්‍ය කරන නීති කෙටුම්පත් සකසලා මෙවුන් කියන මේ මුදල් රජයට අයිති නැති මුදල් කියලා. එම නිසා එම මුදල් රජයට විගණනය කළ හැකි ආකාරයට අනපනත් කෙටුම්පත් සකසන්න අපේ භික්ෂූන් හැටියට මේ මුන්ට ක්‍රිකට් ක්‍රීඩකයන්ට පිරිත් නූල් බැඳලා අපි ක්‍රීඩාව දිනපම් පුතේ කියලා යවනකොට මේ වයසක නඩේ මේ කුපාඩි රැල්ල මේ රටේ ක්‍රිකට් නැමැති විනාශ කරනවා. මේ හොරු පන්නන්න ඕන
කියන තේමාව යටතේ අපි දිගින් දිගට කෑ ගැහුවා. හැබැයි මේක ඇතුළෙත් මේ ක්‍රිකට් එක ඇතුළෙත් හොරු ඉන්නවා. අපි අද මේ ටිකයි එකන් ආවේ. මේක නවත්තන්න පුළුවන් කමක් වෙන්නේ නැහැ පොලිසියටවත්. මහ ඝන ජන ගඟක් වැඩි ඈතක නැමේ මේ පාරට බැහැලා මේ ක්‍රිකට් පාලක මණ්ඩලයේ මේ වයසක මහලු රැළ 9 කෝටි 75 ලක්ෂයක් සලනි තාරක ඇතුළු ක්‍රීඩක මේ ගණිකාවන්ට වීදම් කරන්න දෙදුනා. හැබැයි එබ නිසා මේ අපි කියනවා හදන්න ඕන සලනි තාරක නෙමේ ක්‍රිකට් තාරක හදන්න. ක්‍රිකට් තාරක ගේන්න. මේ දුප්පත් අහිංසක දරුවෝ මේ රටේ ක්‍රිකට් ක්‍රීඩාවට දක්ෂ දරුවෝ ඉන්නවා. ඒ උන්ට වීදම් කරන්න. ඒ මිනිස්සු දරුවන්ගේ අනාගතය සකසන්න. ලෝකය ගිනියමු ශ්‍රී ලංකාව කියන මේ රට ජාත්‍යන්තර ගිනියන්න පුළුවන් එකම ක්‍රීඩාව ක්‍රිකට්. ලැජ්ජයි කියන්න අර රිටිපැන්න දරුවා ගෘහ සේවිකාවක හැටියට රට යනවා. මෙවුන්ට පුළුවන් කමක් නැ නඩත්තු කරන්න අපේ රටේ ජාතික සම්පත්. මේ රටේ ජාතික සම්පත් නඩත්තු කළ යුතුයි. ඒක නිසා සම්මේ මුත්තේ එම නැත්තම් දරුවරත්න මුත්තේ වයසක මහල්ලෝ මේ රටේ මේ ක්‍රීඩාව තරුණයන්ට ක්‍රීඩකයන්ට ලබා දීලා දැන් පින් සිද්ධ වෙයි මේකෙන් සමුගන්න. එම නැත වුණත් ගෙවල් දොරවල් වට කරන්න නැවත අපි එනවා කියන කතාවත් අපි මේ වයසක මහලු තාඩ රැල්ලට ප්‍රකාශ කරනවා. සෑම දිනකටම තෙරුවන් සරණයි. මම පදලංගල සමිත හම්දුරුව නව ජනතා පෙරමුණේ විධායක සභික. මම ගයත්‍රි සොයිසා නව ජනතා පෙරමුණේ විධායක සභික සහ ජනතා ක්‍රියාකාරිකයෙකු ලෙස මේ අවස්ථාවට සම්බන්ධ වෙනවා. විශේෂයෙන්ම අපි මේ වෙලාවේදී ක්‍රිකට් බලධාරීන්ට කියනවා උඹලගේ අම්මගේ අප්පගේ එහෙම නැත්තම් පරම්පරාවේ බූදලේ නෙවෙයි මේක. හේතුව මේසා විශාල ධනස්කන්ධයක් තියෙන මේ ආයතනය මේ රට බොහොම බංකොලොත් වෙලා අසරණ අන්ත අඩියකට වැටිලා තියෙන වෙලාවේ උඹලට ඔහොම ආතල් ගන්න මේ හම්පඩ නාකි රැළට සුදු කරපටි නාකි රැළට මේක වෙලාව නෙවෙයි. ඒ හින්දා අපි මේ වෙලාව විශේෂයෙන්ම කියනවා මේක ජනාධිපතිතුමා මැදිහත් වෙලා විශේෂයෙන් මේ වැඩේ නවත්වන්න සහ විශේෂයෙන්ම අරගලය තුල ලස්සන සුන්දර කතා කියපු මේ නළු නිලි රැළට කියනවා බොලා මේ අරගලය වෙනුවෙන් පාරට ගෙනාපු තරුණයව අවභාවිතා කරන්න එපා. ඒ අහිංසක විශ්වාසවන්ත බලාපොරොත්තුවයි බොලා මේ අවභාවිතා කරන්නේ. තව දෙයක් කියනවා මේ වෙලාවේ අපේ මේ සුන්දර නළු නිලි රැළට ඕගොල්ලොයි අර මරදානේ ටෙක්නිකල් හන්දියේ කුඩේ අතේ තියාගෙන ඒ වෘත්තියේ යෙදෙන පිරිසයි අතර ලොකු වෙනසක් නැහැ. එතෙන්ට ගිහිල්ලා ඔබට ඔක කරන්න බැරි නම් ගෝල් පේස් එක ගාව හිල්ටන් හෝටලේ ගාව සුදු මහත්තුන්ට අත දික් කරලා ඒ වැඩේ කරලා ඒ සල්ලි ටික මේ රටට යොපල්ලා. අපේ රටට තියෙන මේ සල්ලි ටික මේ වෙලාවේ අවභාවිතා කරන්න එපා. අපි මේ වෙලාවේ බොහොම ඕන කැමෙන් කියනවා මේ රටේ පාසල් ක්‍රිකට් එක ස්කූල් ක්‍රිකට් එක බොහොම පල්ලෙහා තැනක තින්නේ. ඔය මුදල එතෙන්ට වියදම් කරන්න. මේ රටේ පිළිකා රෝහලේ බෙහෙත් නැහැ. ඒකට වියදම් කරපල්ලා. අර වකුගඩු රෝගීන් 50 දින මොහොතේ ඒකට වියදම් කරපල්ලා. අපි කියනවා මේ වයසක හම්පඩ නඩේට මේ පාදඩ වැඩේ නවත්තලා මේ රට මෙහෙම අන්තිම හුස්ම අදින වෙලාවේ ක්‍රිකට් කියන්නේ ක්‍රිකට් වලට මේ සල්ලි එව්වේ මේ ක්‍රීඩකයෝ නිසා තොපි නිසා නොවෙයි යකෝ. එහෙමනම් මේ රටට මේ වෙලාවේ අවශ්‍ය දේ කරපල්ලා. කරුණාකරලා ඔය හොරකම ඔය පාදඩකම ඔය අවිනීත වැඩේ ඔය සල්ලාල වැඩේ නවත්තලා ආතල් ගන්න නැතුව ගෙදර ගිහිල්ලා ගෙදර ඵලයල්ලා අවශ්‍ය කෙනෙකුට මේක බාර දීපල්ලා කරන්න පුළුවන් කෙනෙකුට විශේෂයෙන් ක්‍රීඩා අමාත්‍යතුමාට අවධාරණයෙන් මතක් කරනවා ඔබතුමා ඍජු දිගු ගමනක් යන කෙනෙක් විදිහට ජනාධිපතිතුමත් එක්ක එකතු වෙලා මේකට ඍජු මැදිහත් වීමක් කරලා මේ ක්‍රිකට් මාෆියා එක නවත්තන්න කියලා ඉතාමත් ඕනෑකමින් කියනවා. එහෙම නොවුනොත් මේ ලංකාවේ ජනප්‍රියම ක්‍රීඩාව වන ක්‍රිකට් එක්ක මිනිස්සු බලාගේ ගෙවල් ගාවට ඇවිල්ලා මේක විසඳ ගන්න දවස වැඩි ආතක නොවේ කියලා කියා සිටිනවා. දැන් මේ මාධ්‍ය ආයතන වල තහනම් පනවනවා. ඒ වගේම තවත් මාධ්‍ය වල තහනම් පනවන්න පුළුවන් මේ තත්ත්වයට. ඒක තමයි. ඒක අපි ඉතාමත් පිළිකුල් සාගතව එලා දකිනවා. මවුන්ගේ මේ හොරකම් එලි කරනකොට මේ දූෂිත ක්‍රියාවන් එලි කරනකොට මාධ්‍යයට වාරණ දානවා. මොකද අපි දැක්ක ඉරු මාධ්‍ය එන වෙලාවේ ඉරු මාධ්‍යට යන්න දුන්නේ නැහැ. මොකද ඉරුවේගේ මේ මාධ්‍ය වගකීමක් මේ රට තුළ වෙන දේවල් ජනතාවට එලි කිරීම මාධ්‍ය වගකීමක්. මේ මාධ්‍ය නිසි ආකාරයෙන් ඇසුරුණා. හැබැයි මේ හොරු නඩේට මේම වාරණ දාන්න බෑ. මවුන්ගේ වැරදි තියෙන නිසා තමයි හොරකම් දූෂිත තියෙන නිසා තමයි මේ වාරණ නියෝග දාන්නේ. ඒ වගේම අපි කියනවා මවුන් කලින් සැරේකුත් මේ වගේම ප්‍රශ්නයක් එනකොට ICC එකට දැනුවත්
දැනුවත් කරලා මොවුන් නැවත වරක් මේ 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 තනතුරු වලම හිටියා. අපි කියනවා ක්‍රීඩකයන් තෝරගද්දි යම්කිසි ෆිසිකල් ටෙස්ට් එකක් තියෙනවා. ඒ වගේම මේ මේ නාකි හම්පඩයන්ටත් තියෙන්න ඕනේ. මුන්ට මේ මීටර් 100ක් දුවා ගන්න පුළුවන්ද කියලා බලන්න ඕනේ. මේ ලොන්තබූස් නාකියෝ දාගෙන ලංකාවේ ක්‍රිකට් කරන්න බෑ. මේ පාලක මේ මණ්ඩලයේ පත් වෙන සභාපති කින්දලා අනිත් නිලධාරියු සියලු දෙනාටම ෆිසිකල් ටෙස්ට් එකක් තියලා මොවුන්ගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කරලා මේකට ගේන්න ඕනේ. මම නව ජනදාර බිරුවේ කාර්ක සභික මම අම්ම කෙනෙක් මගේ දරුවෝ නදීකා නිර්මලා මම මගේ දරුවෝ ක්‍රීඩා කරනවා මගේ දරුවන් ඉස්කෝලේ ක්‍රීඩාවලේ හරිම අපහසුකම් වල තමයි මේ තැන් වලට ඇවිල්ලා තියෙන්නේ මම වගේම අනිත් අම්මලා ඔක්කොම එහෙමයි දැල නැහැ බෝලේ නැහැ බෑට් පිත්ත නැහැ මේ දුෂ්කරකම් අපි බඩවියත පොඩි කරගෙන තමයි දරුවන්ට මේ දේවල් දීලා මේ තැන් වලට එවලා තියෙන්නේ එතකොට අද අපේ බදු මුදල් වලින්ම මේ දේවල් කරලා මේ කරපු දේ ගැන අපි ඇත්තටම ලැජ්ජ හිතනවා ඒගොල්ලන්ට මම මතක් කරලා දෙනවා මේ වෙලාවේ ඒගොල්ලන්ගේ පෙකණි වැලත් එක ඒගොල්ලන්ගේ ලැජ්ජ නහර කැපිලා කියලා ඒගොල්ලෝ දැනගන්න ඕන කියලා මේ වෙලාවේ මෙන්න මේ කතා කරන වෙලාවම ඒගොල්ලෝ මේක දැන් දකින්නවත් ඇති ඒ වගේම අපේ දරුවන්ට මේ මුදල් වියදම් නොකර මේ වගේ දේවල් වලට වියදම් කරපු මේ නාකි මිනිස්සුන් ඉක්මනින් මෙලවන්න මත් තරුණ පිරිසට අඬ ගහනවා මේ වෙලාවේ අපිත් එක්කතු වෙලා මේ ඔබගේ ක්‍රීඩාව විතර මගේ ක්‍රීඩාව මගේ දරුවගේ ක්‍රීඩාව මේක රැක ගන්න මේ වෙලාවේ එකතු වෙන්න අපිත් එක්ක එකතු වෙලා මේ වෙනුවෙන් සටන් කරමු කියලා මම මේ වෙලාව ඉල්ලා සිටිනවා මම විදුරල්ගම නව ජනතා පෙරමුණේ විද්‍යාසභික ඒ වගේම හිටපු ක්‍රිකට් ක්‍රීඩකෙක් වසර 25 තිස්සේ මේ රටේ පොඩි කාලේ ඉඳන්ම ක්‍රීඩා කරලා අද වෙනකන් මේ රටේ ක්‍රීඩා වෙනුවෙන් අපි සෑහෙන දේවල් කරලා තිනවා මට මතකයි පොඩි කාලේ ඉඳන් අද වෙනකන් මේ නිලධාරීන් තමයි දැන්ටත් මේ ක්‍රිකට් පාලක මණ්ඩලයේ ඉන්නේ එතකොට එදා ඉඳන් මේ වෙනකන් තව පරම්පරා ගානක් මේගොල්ලන් මේ ඉන්නයි ලෑස්ති ඉන්නේ අද අපිට අපේ පහළ පන්ති පහළ පළාත්වල දුප්පත් පාසල් වලට බැටින් එකක් නැහැ බෝලයක් බැට් එකක් ගන්න නැහැ අපිට පුළුවන් විදිහට අපි මේ ක්‍රීඩාවෙන් අයින් වුණත් අපි ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් සපයනවා ඇයි මේගොල්ලන්ට බැරි මේ දේ කරන්න මම ඉල්ලා සිටින්නේ මේ කරුණා කළා අපේ වගේම හොඳ පුහුණුකරුවෝ ඉන්නේ අපේ අනුශමනායක වගේ හොඳ පුහුණුකරුවෝ ඒගොල්ලන්ට අවස්ථාවක් දෙන්නේ නැහැ මොකද මේගොල්ලන්ට ෆ්ලේවරේෂන් කරන්නේ නැහැ මේ ක්‍රිකට් පාලක මණ්ඩලයට අවශ්‍ය කට්ටිය විතරයි මේගොල්ලන් එකතු කරගන්නේ ඒගොල්ලන්ට උදව් කරනවා ක්‍රීඩකයෝ දැන් රට අතහැරලා යනවා තරුණ ක්‍රීඩකයෝ මේ රටේ හොඳ ක්‍රීඩකයෝ රට අත්හැරලා යන පත් වෙලා තියෙනවා. ඇයි ඒ මේ ක්‍රිකට් පාලක මන්නේ දූෂිත නිලධාරීන් නිසා. මම කරුණාකරලා ඉල්ලා සිටින්නේ කරුණාවේ මේ මිනිසුන්ව මේකෙන් නිරපහැරලා තරුණ ක්‍රීඩකයන් අවස්ථාව දීලා මේක අපි ඉදිරියට අරන් යන්න නිසා. ස්තුතියි.